මගේ පර්ස් එකේ තියෙන ඔයාලගේ වළං තියෙන එතන පොඩ්ඩක් අරන් තියන්න සල්ලි. අර ඌටත් දා. නංගි මොනවද කුකුලා එක්ක දෙන්නද? බලන්න මේ නංගි නම කියන්න බලන්න. මේක වීඩියෝ කරේ. ආ ඔයා අද මොනවද ඉදිරිපත් කරන්නේ? කෑල්ලක් කියනවා දාලා ඔයා අද මොනවද ඉදිරිපත් කරන්නේ? ඔයාගේ නම කියන්න බලන්න. එන්න එන්න. ඔව් ලහිරු. ඔය ඉඳහන් ඔය වාහන නවත්තන්න එහෙම නෑ. ඉස්සලා නවත්තන්න එපා කියවනේ දැන් නවත්තන්න. දැන් නවත්තන්න. ඔව් මේ හරියට බ්‍රේක් එක නවත්තන්න බැරි. ඒ අර අයිස්ක්‍රීම් ලොරිය වගේ හිමීට යන්න ඕනේ පොඩ්ඩක්. නැත්තම් බල්ලෝ එන්න ඕන වාහන යන ඔබ නැත්තම් උන් ඩිජෝ ඩිජෝ කියලා උන් පාරට එද්දි ගිහින් ඉවරයි. මලි ඇහුන් නෑ. ඇහුන් නෑ. ඇහුන් නෑ සද්ද. ඔව් ගනින් ගනින් ගනින්. ජෝ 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 ජෝ. අල ජෝ ජෝ ජෝ. නැත්තම් මේ කරා යන්න නෙමෙයි. තවත් කාලා පන්නේ. අල ජෝ ජෝ ජෝ. නම්බරේ බලන්න. බ්‍රෑන්ඩ් නිව් ඒවා නෑ. ගානකයි බ්‍රෑන්ඩ් නිව් ඒවා නෑ. ඒ මුගේ ඇස් දෙක පාට දෙක අබ්බා. මේ බලන්න. තව එකක් දියන්. ඒ මුගේ මේ බලන්න එකක් ගුරු එකක් නිල් නිල් පාට. නිල් නේ. පාජ දාලා ඉන්න බං මේ පාජ දාලා ඉන්න ඒ උන්ට ඒවා. මේ මුඩ දිහා මේ වලි ගා ගන්න එපා. අඩෝ ඒ වලි ගා ගන්න එපා බං ගහ ගන්න එපා ඔක්කොම දෙනවා බං. මල මලට දෙනවා. ඒ උගේ දත් දෙක බං දල දෙක වගේ බං. ඒ වලන්. ඌ බං මේ ජෝ ජෝ. ඌරෙක් වෙන්නේද කොල්ලෙක් බං. අඩෝ එච්චර දාන්න. එහෙම නෙමෙයි ඉතින් කොලේට ඉරන්න දාන්න. ගානකයි බලන්න. බා ඒ ජෝ ජෝ. ආ බලන්න මේ බලන්න. දැන් යටින් ඇවිත් සැඩෝ කෝ බං කෝ. උන්ට කූ කූ කියලා විතර උන් දුවන උන් එන උන් එන්නෙත් නෑ දැන්. එන වුණොත් දුවනවා. එයා අර පැටියටත් අල්ලනවා. කූ කූ කියලා එන වුණොත් දුවනවා. එන වුණොත් දුවනවා ඈ. කොල්ලක් ඉන්නවා. ඒ තව චුට්ටක් දාන්න. තව හැන්දක් දාන්න. ඉවර වෙන ඉවර වෙන ප්‍රමාණයට දාන්න. මේ දාන්න එපා. ඒකට ඉතින් ඈ. ආ ඇත්ත පූසෙක් එනවා. ඒ පූසා පොඩ්ඩක් මේ ආවෙම නෑනේ අර ඒ පූසා මුන් එන්න රෙස්පොන්ඩ් මේක දාගන්න. පොඩි බේක් ඇත්තටම හොඳයි. එන 50,000ක් තියෙනවා. සින්දුවක් වා කියන්න දෙන. ආ උන්ට පැයක් දීලා තිබ්බා. මේ ආයෙ වටේ දීපන්. උපන් අර මූ බලාගෙන ඉන්න මට බෑ. ආයෙ ඌ හපන් නෑ බං. ඒන්නේ නැද්ද? උපන්. අනේ පූසෙක් ඉන්නවා. අර උන්ටත් තියලා වරෙන් මල්ලි. ඒව අර ගල් කුචර එහෙම තියෙන ඉස්සර හම්බ වෙන අත්තේ. මේ ළඟදී ළඟට ආයේ ආරේ යන්න ඕනේ. කොළ තියනවා නම් දෙන්න මේ නැත්නම් ආහාර එකක් දැන් කොළ. අල්ල බැස්සේ නෑ. ලියන් ලියන්. බඩගින්නේ නෑ මලහන් දුරු. උන් තිටු විතරයි. බැල්ල බල්ලන්ට බෙදන්න මේ කඩාන තියෙනවා. අපේ අඩ මුන් මාර චරිත බං. කවුද බං සුරුවා එහෙම කරලා තියෙන වැඩේ. ඇයි පිටන් ගේන්නම් කියලා මැච්. ආ දැන් මදි වුණා මදි වුණා. ඔව් ඔය චිච්චිට චුට්ටක් දාන්න. චි චි. අරුණ හරක් මස් නේ කන්නේ නැති වෙයි. ඔය ඉතින්. ගන් ගන් බණ්ඩෝ ගන්. දමිත්තල හැමදාම හරක් මස් යනවද? ආ එන්න එන්න කොළ තියෙනවා එන්න. ඉජර් ඉජර්. කාටද ආවේ? එන්න එන්න. ඔය උඩට ගිහින් දෙයක් විතර තියලා ගන්න. ආ බං ආ ගනිල්ල. අද ගල ගන්න කොල්ල. මල්ලි තාම අර මේ ඌ බලන්නේ මොකද වෙන්නේ කියලා බං. අක්කටත් එන්න කියන්න මල්ලි. ඒ නංගි එන්න ඒ කරන්. ඒ මොකද අර බල්ලා බං අර කොහම අර ඩාන්ස් එකක් වගේ දාන්නේ බං. අර කේස් එක අර. අතනත් ඒ මං දැන් දීපේ යකෝ මේ. බලි ජෝ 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 ජෝ. යා යා ඔය දියන් දියන් දියන්. උගේ ලයිසන් එකද? ඒ ඔච්චර බල්ලන් දෙන්න කියලා කියනවා නේ. ඔය ධම්මික ආනන්දර කොයිද? දියන් මට. මේ මූට තව ටිකක් දාන්න. දියන්. ඔක්කොම කරන්න. ආ අඩෝ දැන් මූට දුන්නා අර ධම්මික නන්දර ඉඳගෙන කඩේ බයේ බං මුන් උන්ට බයේ. ආට කවුද? ටිමියන් ටිමියන් ඔයා එන්න. දරුවෝ මේ වරේ. යකෝ ඔහෙ දෙන්න බෑ අතෙන්ට ගිහිල්ලා තියන්න. මෙහෙම අයියා දසුන් ඔය ගනින්. ආ. බත් බං ඌ අවුරුද්දකින්වත් නෑ නෑ. ඌ බත් අහපු දැකපු රටකවත් ඉඳපු නෙමෙයි. මේ කිට්ට ගන්නවා වැඩ ඌ වැඩ කෑලි දානවා. ආ ඌ අවුලක් නෑ ඌ තමයි අපිට චිල් ආ හා කොල්ලෝ ඉතින් මොකද මං ඔය ඇයි දාංගලේ. අඩේ දීපෝ. මේක මූට මේ මූට යද්දි බං. මේ ඌට මේ මෙතන එකක් තියන් මේ තියන් කොලේ. මේ අපේ කොහෙද කොල්ලෝ මේ දැන් එන්නේ ගෙදර යන්. පවුමක් කියන දාලා. ඒ මුන් දෙන්න එලවපන්. ආ ඔකේ හරි හරි යා යා. ඒ උන් හපනවද මන්ද? පපි ගියා ඔකේ ගියා බකී ගියා. අඩේ උට්ට උඹලා අර. දා ඒ ආ සමීරලා ගෙදර දෙයක් විතර දුන්නා හරි බං. උන් කූඩු කරලා ඉන්නේ බං. අපි යන්නේ ඔය වැඩි පූසට. පූසට පූසට කන්න කියන්නේ හොඳට. පොඩ්ඩක් දියන් පොඩ්ඩක් දියන්. අපි ඒ මුන්ට දෙන්නේ නැද්ද බං? කලලා දෙන්නේ. ඉසුරු ඇතුළට විතරයි. යකෝ උන් හොඳට සැපට හැදියන්නේ කොල්ලෝ. ඉඳහන්කෝ. ආ තුන් දෙනෙක් ඇවිල්ලා ඉන්නේ. ඒ හරි දැන් බලපන්. දෙන්න ඕන. සුපිරි කොල්ලෝ. ඒ බං. ඌ ආපු විදිය බං. හරි හරි. සහභාගී වීම වැදගත්. හරි. මං දෙන්න. ඔය කොලයක් දියන් තව එකක්. මේ නෑ බං. අද වන් අර බං. එක තමා. ආ ගන්න. නෑ නෑ මේකනුත් දාන්න. මාලි මෙයාට බත් එකක් වෙනම දෙනවා මෙයාට බත් එක කනවා. ස්කෑන් කරලා තියෙන්නේ. ඌ කෑවා බං. ගියා යන්න වංගුවේ කාලා ඇත්ත එනවා අපි. ඔව්. ඒක නෑ. ඔය ඕක අර හීන ටික දිහා නම් කොහෙද ගිහිල්ලා කෑල්ලක් කරලා බලන්න හරි. අර ඌ අය රණා ආයෙ එන්න. කරපු වැඩක් බං. නෑ නෑ ඒක තමයි ඉල්ලුවේ. හොඳට දුවන්න පුළුවන්. ඈ? පිල්ලක් දාන්න. ඌට හතර වටේ කෙල්ලෝ ඉන්නේ. ආ මේ ආ. තව එකෙක්ට දෙන්න පුළුවන් ඒකයි මං කිව්වේ. අර දෙන්න බං. ඔව් ඔව් ඔව්. කේල් කොලේ ගන්න. නිකන් අර අස්කොන් දෙන්න යන්න එපා ඊට උන් අවුල් ගන්නවා. කේල් කොලේ ගන්න. සුබු ආන් අර අතනින් තියෙනවා. අර කනුවේ. සුබු ඔව්. මේ කිරි පෙටුම් ඈ කෙටුම් අල් තින්නේ මේක. ආ මේ හරි නේ..